හැමදාම උදේට ඔයා මේක කරන්න. ඔයාට පහසු ඉරියව්වකින් ඉඳගෙන වඩා සුදුසුයි භාවනාවට සුදුසු ඉරියව්වකින් වාඩි වෙලා මේක කරනවා නම් ඔයාගේ හිත සැහැල්ලු කරගෙන හරියටම කරන්න, මාත් එක්කම මේ විදියට කරන්න. දැන් හොඳින් හුස්ම ගන්න, සෙමෙන් හුස්ම පිට කරන්න. නැවතත් ගැඹුරින් හුස්මක් ගන්න. සෙමෙන් පිට කරන්න. දැන් ගැඹුරු හුස්මක් ගෙන ඔබේ ප්‍රශ්න කරදර අමතක කර ඔයාගේ හිත මේ මොහොතේ සැහැල්ලු කරගන්න. මේ මොහොතේ ඔයා දරාගෙන සිටින දුක වේදනාව ඈත් කරන්න, ඒ බර නිදහස් කරන්න. මගේ සිත සැහැල්ලුයි, සැහැල්ලුයි, සැහැල්ලුයි. ඔබ දැන් සැහැල්ලු මනසකින් යුතු බව දැනෙන්නට හරින්න. මේ මොහොතේ ඔබ සිටින තැන උණුසුම සිසිලස ඔබට දැනෙන්නට ඉඩ හරින්න. මේ සැහැල්ලුව සිසිලස ඇඟට දැනෙන්නට ඉඩ හරින්න. දැන් මේ මොහොතේ මේ දැනෙන සිසිලස විඳින්න. මේ මොහොතේ ඔයා ජීවත් වෙන්න. දැන් ඔයාට පුළුවන් මම කියන දේවල් ශබ්ද නගා හෝ හිතින් කියන්න. මම මේ මොහොතට ස්තුතිවන්ත වෙනවා. මේ මොහොතට ස්තුතිවන්ත වෙනවා. මේ මොහොතට ස්තුතිවන්ත වෙනවා. දැන් ගැඹුරු හුස්මක් ගෙන සෙමෙන් පිට කරන්න. මම මගේ මනසට සහ ශරීරයට ස්තුතිවන්ත වෙනවා. මම මගේ මනසට ශරීරයට ස්තුතිවන්ත වෙනවා. මම මගේ මනසට ශරීරයට ස්තුතිවන්ත වෙනවා. අද මම මේ විදිහට ජීවත් වෙන්නේ, මේ ජීවිතේ මට ලැබුණේ මගේ දෙමව්පියන් නිසා. මා වෙනුවෙන් දුක් කඳුළු හෙළූ මගේ ආදරණීයම දෙමව්පියන් දෙපළට මම ස්තුති කරමි. ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා. මේ ජීවිතේ පමණක් නොව සංසාරේ පුරාවට මට දෙමව්පියන් වූ මාගේ දෙමව්පියන්ටද මා වෙනුවෙන් නන් අයුරින් දුක් කඳුළු හෙළූ සියලුම දෙනාට මම ස්තුති කරමි. මාගේ සියලුම ගුරු මෑණිවරුන්ටද ගුරු පියවරුන්ටද මම ස්තුති කරමි. මාගේ පවුලේ අයටද නෑදෑ හිත මිතුරන්ටද මා වෙනුවෙන් කැප වූ සියලුම දෙනාට මම ස්තුති කරමි. ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා. මම ජීවත් වෙන මේ මහ පොළොවට, මේ අහසට, මේ ඉර හඳ තරු සුළඟ. ආදී ස්වභාව දහමට ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා. මේ ජීවිතේ මගෙන් හෝ මම නිසාවෙන් යම් කෙනෙකු හට සිත් රිදවීමක් ඇති වුවා නම් මම සමාව අයැදිමි. මට සමාවෙන්න, මට සමාවෙන්න, මට සමාවෙන්න. මාව ජීවත් කරවන ජලයට මම ස්තුති කරමි. ස්තුති වේවා. මාව පෝෂණය කරන ආහාරවලට මම ස්තුතිවන්ත වෙමි. ස්තුති වේවා. මම මගේ ජීවිතේ හැම දවසකටම ස්තුතිවන්ත වෙනවා. මට ජීවිතේ ලැබුණු හැම අවස්ථාවකටම ස්තුතිවන්ත වෙනවා. මට ලැබුණු හැම දෙයකටම මම ස්තුතිවන්ත වෙනවා. මම මගේ සියලුම බිය අතහැර සතුට තෝරා ගනිමි. මම ගොඩාක් වාසනාවන්තයි. මම ගොඩාක් වාසනාවන්තයි. මම ගොඩාක් වාසනාවන්තයි. මම සාර්ථකත්වය, ආදරය ආකර්ෂණය කරමි. මම සාර්ථකත්වය, ආදරය, සෞභාග්‍ය ආකර්ෂණය කරමි. මම සාර්ථකත්වය, ආදරය, සෞභාග්‍ය ආකර්ෂණය කරමි. මම ධනාත්මකයි. මම ධනාත්මකයි. මම ධනාත්මකයි. මම ප්‍රාතිහාර්යයන් බලාපොරොත්තු වෙනවා සහ පිළිගන්නවා. මම හරිම ආදරණීයයි. මම කරුණාවන්තයි. මම හැමෝටම මෛත්‍රිය කරමි. මම හැමෝටම මෛත්‍රිය කරමි. මම හැමෝටම මෛත්‍රිය කරමි. මා වටා සිටින මට උදව් කරන නොකරන සියලුම දෙනාට මම ආදරය කරමි. මම ස්තුතිවන්ත වෙමි. මට විශ්වාසයි මේ ස්වභාව දහම මාව රකිනවා, මට මඟ පෙන්වනවා. මට විශ්වාසයි මේ ස්වභාව දහම මාව ආරක්ෂා කරනවා, මට මඟ පෙන්වනවා, මට ආශිර්වාද කරනවා. මට විශ්වාසයි මේ ස්වභාව දහම මාව ආරක්ෂා කරනවා, මට මඟ පෙන්වනවා, මට ආශිර්වාද කරනවා. මේ බලගතු විශ්වයට මම ස්තුති කරමි. ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා. අද දවස මගේ ජීවිතේ වාසනාවන්තම දවසයි. අද දවස මගේ ජීවිතේට වාසනාවන්තම වේවා. අද දවස මගේ ජීවිතේට වාසනාවන්තම වේවා. මට මෙන්ම සියලුම දෙනාටද සුබ දවසක් වේවා. මට මෙන්ම අන් සියලුම දෙනාටද සුබ දවසක් වේවා. මට මෙන්ම අන් සියලුම දෙනාට සුබ දවසක් වේවා. දැන් ඔයා හැම දේකටම ස්තුතිවන්ත වෙලා. මේ මොහොතේ ඔයාට දැනෙන සතුට, සැනසීම විඳින්න. දැන් ඔයා අනාගතයේ බලාපොරොත්තු වන දේවල් ගැන සිතන්න. දැන් සැහැල්ලු වෙන්න. ඔබේ ඇඟිලි, අතපය, කකුල් සෙමෙන් සොලවන්න. දැන් නැවත සෙමින් ඔයා වර්තමාන තත්ත්වයට එන්න, මේ මොහොතට එන්න. ඔබේ ජීවිතේ ඔබ ස්තුතිවන්ත වෙන දේ ගැන මෙනෙහි කරන්න. ඔයා හරිම වාසනාවන්තයි. ඉතින් හැම දෙයකටම හැමෝටම ගරු කරන්න, ආදරණීයම චරිතයක් වෙන්න. මේ විශ්වයෙන් ඔයාට නිරායාසයෙන්ම ඔයාගේ ජීවිතේ ප්‍රාර්ථනා ඉෂ්ට කරගන්න ආශිර්වාද ලැබෙනවා. සුබම සුබ දවසක් වේවා. මේ බලගතු විශ්වයටද ස්තුති වේවා, ස්තුති වේවා, ස්තුති වේවා..